පක්ෂය ඔය අසංවර ක්‍රියාව වහා නවතා දමා. කවුද තොප? දෙදෙව් ලොවට අධිපති ශක්‍ර දේවේන්ද්‍ර මම වෙමි. තොප වහා මින් පිටව නොගියහොත් මා අත ඇති මේ වଜ୍‍රායුධයෙන් තා සුණු කොට දමමි. ඒ යව තව මොහොතකද හෝ මෙහි නොසිට වහා යව. එහෙමයි. එහෙමයි ශක්‍ර දේවේන්ද්‍රයාණෙනි, එහෙමයි. සම්බුලා තේ මින් ඉදිරියට පංචශීලයේ පිහිටා පතිදම් සුරැක ජීවත් වේ. නිවැරදි මිනිසුන් හට දේව ආශිර්වාදය ලැබෙනවා සෑම විටම. එහෙමයි. ඔබ වහන්සේ මට මාෆ්.